අද අපි එකතු වෙලා ඉන්නේ රියෝ ගේමර්ස් ඉතින් ගෙන එන illustrator tutorials වල පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේක තමයි illustrator interface එක. හැම illustrator version එකකම ගොඩක් දුරට interface එක වගේ. ඔයාලගේ තියෙන version එකත් එක්ක සාමාන්‍යයෙන් පොඩ්ඩක් interface එක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලගේ දකුණු අත පැත්තේ window panels ටික තියෙනවා. සාමාන්‍යයෙන් මෙතන properties, layers, stroke, color searches, brush ඒ වගේ පැනල් සෙට් එක තමයි මේ පැත්තේ තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන සුදු පාට පේන්නේ අපේ ආර්ට් බෝඩ් එක. අපි සාමාන්‍යයෙන් අපි ආර්ට් වර්ක් එකක් කරද්දී වැඩ කරන්නේ මේක ඇතුලේ. ඉතින් ඉලස්ට්‍රේටර් වල බේසික්ස් ගැන කතා කරද්දී මම දැන් මේ අරන් තියෙන ටූල් එක සිලෙක්ෂන් ටූල් එක. ඊළඟට ඉලස්ට්‍රේටර් වල සිම්පල්ම ටූල් එකක් තමයි රෙක්ටැන්ගල් ටූල් එක. මේක ෂෝට්කට් එකෙන් ඔයාලට දැන් සාමාන්‍ය වෙන සිලෙක්ෂන් ටූල් එක සිලෙක්ට් කරලා තියෙද්දි ඔයාලට M ෂෝට්කට් කී එකෙන් රෙක්ටැන්ගල් ටූල් එක සිලෙක්ට් කරන්න පුළුවන්. රෙක්ටැන්ගල් එකක් අදින්නේ ඔහොම මේ විදිහට ඇඳගත්ත එක අපි රෙක්ටැන්ගල් එකක්. අපිට මේක ආයේ සිලෙක්ෂන් ටූල් එක අරගෙන මූව් කරන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි ඔයාලට ආර්ට් බෝඩ් එක මූව් කරගන්න ඕන නම් ස්පේස් එක ඔබාගෙන ක්ලික් කරලා ආර්ට් බෝඩ් එක මූව් කරගන්න පුළුවන් මේ වගේ. එතකොට මම ආයෙත් සිලෙක්ෂන් ටූල් එක ගන්නවා. ඔයාලට මේ රෙක්ටැන්ගල් ටූල් එක ට්‍රාන්ස්ෆෝම් කරගන්න ඕන නම් මේ වගේ ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. මේ පොයින්ට් එකකින් මෙතන ක්ලික් කරලා ඒ වගේම තමයි ඔයාලට මේක මේ සයිස් එකෙන්ම ට්‍රාන්ස්ෆෝම් කරගන්න ඕන නම් shift එක ඔබාගෙන මේ වගේ ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මම අන්ඩු කරගන්නම් මේක. ඉතින් ඔයාලට ඒ වගේම තමයි alt එක ඔබාගෙන මේ වගේ පොයින්ට් එකකින් double axis මෙහෙම ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. ඒ වගේම උඩින් පුළුවන්. මේ වගේ පුළුවන්. මම අන්ඩු කරගන්නවා. එතකොට ඔයාලට මේ ෂේප් එකේ කොපි එකක් දාගන්න ඕන නම් alt එක ඔබාගෙන drag කරන්න පුළුවන්. එතකොට කොපි එකක් හැදෙනවා මේ වගේ. ඊළඟට ලේසිම ටූල් එකක් තමයි මෙතන තියෙන ellipse ටූල් එක කියන්නේ. ඒක ෂෝට්කට් කී එක L. මේකෙන් ඔයාලට කරන්න පුළුවන් සර්කල් එකක් අඳින එක. අර කීව වගේ මේකත් ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. alt එක ඔබාගෙන double axis එහෙම ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. shift එක ඔබාගෙන මේ size එකම ඔයාලට size එක ලොකු කරගන්න පොඩි කරගන්න පුළුවන්. ඉතින් illustrator වල තියෙන ලේසිම tool set එක තමයි මෙතන තියෙන්නේ. අපි දැන් rectangle tool එක කතා කරා, ellipse tool එක කතා කරා. තව tools තුනක් තියෙනවා මෙතන. ඊළඟ polygon tool එක තියෙනවා, star tool එක තියෙනවා, ඊට පස්සේ line tool එක තියෙන්නේ. polygon tool එකත් අපි ඉස්සෙල්ලා කතා කරා වගේම transform කරගන්න මේ විදිහටම පුළුවන්. අපි කතා කරමු star tool එක ගැන. star tool එකෙන් ඔයාලට triangle එකක් අඳ ගන්න නම් මෙහෙම පුළුවන්. එතකොට ඔයාලට star tool එකෙන් තව මේ points වැඩි කරගන්න ඕනේ නම් star tool එක මම ගන්නම්. star tool එක අරගෙන මෙහෙම drag කරලා arrow keys වලින් ඔයාලට මේ points ගන්න වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. මම star එකක් අඳින්නම්. points පහක් තියෙන. මේ වගේ වැඩි කරගන්න පුළුවන්. එතකොට මේ points වලින් ඔයාලට ඕන නම් එක shape එක වෙනස් කරගන්න පුළුවන්. මේ points click කරලා drag කරලා ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කතා කරා undo කරන එක ගැන. undo කරන්නේ control එකයි z එකයි වබාගෙන මේ විදිහට undo කරගන්න පුළුවන්. එතකොට redo කරන්නේ control එකයි shift එකයි z එකයි වබාගෙන ඔය වගේ undo කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් අපේ ආර්ට් වර්ක් එක කරලා අපි සර්ව් කරගන්නේ control එකයි s එකයි ඔබලා. මේ වගේ පැනල් එකක් එනවා. අපිට ඕනේ තරම් මෙතනින් අපිට ඕනේ type එක select කරලා අපිට export කරගන්න පුළුවන්. මම දැන් මේක close cancel කරලා දාන්නම් දැනට. ඉතින් අපි දැන් කතා කරලා ඉවරුනේ illustrator වල basicම tool set එකක් කරන shape tool set එක ගැන. ඊළඟට මම කතා කරන්න යන්නේ brush tool එක ගැන. මේකේ shortcut key එක B. ඔයාලට මෙතනින් stroke එක වෙනස් කරගන්නම් simple stroke එකකට. මේ විදිහට ඔයාලට stroke එකක් ඇඳම draw වෙනවා. ඉතින් මේකේ feature එකක් තියෙනවා. ඔයාලා stroke එක ඇඳම මේ stroke එක smooth කරන feature එකක්. මේ වගේ feature එකක් තියෙනවා. එතකොට ඔයාලට මේ stroke එක මෙතනින් වැඩි කරගන්න පුළුවන් thickness එක. මේ වගේ වැඩි කරගන්න පුළුවන්.
ඉතින් අද අපි කතා කරේ ඉලස්ට්‍රේටර් වල බේසික්ම ටූල් ටිකක් ගැන. අපි ඊළඟ වීඩියෝ එකේදී පෙන් ටූල්, ඒ වගේ කර්වේචර් ටූල්, ඒ වගේ ටූල් ටිකක් ගැන කතා කරමු.